හෙලෝ ඉතින් කොහොමද ඔයාලට? අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මොනවාද අපි ස්ට්‍රින්ග් ආර්ට් එකක් හදන්න ගන්න ඕන දේවල් කියලා. ඉතින් ගොඩක් අය කමෙන්ට් සෙක්ෂන් එකේ මගේ අහන දෙයක් තමයි මොන වගේ නූල් ಜಾතිද අපි ගන්න ඕනේ, මොන වගේ ඇන ಜಾතිද අපි ගන්න ඕනේ, මේ වර්ගේ මොනවාද? ඉතින් මේ හැම දෙයකටම උත්තර අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඉතින් අපි බලමු මොනවාද අපිට ස්ට්‍රින්ග් ආර්ට් එකක් හදන්න ඕන වෙන්නේ කියලා. මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහටත් මේ වගේ craft videos ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මුලින්ම අපි බලමු string art හදන්න අපිට මොනවාද ගන්න පුළුවන් නූල් වර්ග කියලා. මෙතන තියෙනවා නූල් වර්ග කිහිපයක්. මුලින්ම මේ තියෙන්නේ wool. ඔයගොල්ලෝ දන්නවා වෙළඳ පොලේ අපිට අඩු මිලකට ගන්න පුළුවන් මේ wool. ඔයගොල්ලන්ට මේ wool පාවිච්චි කරලා string art හදන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලන්ට පේනවා ඇති wool වල තියෙනවා නිකන් wool පිපිලා වගේ ස්වභාවයක්. ඒ හින්දා ඔයගොල්ලෝ wool වලින් string art එකක් කරොත් ඒක sharp වට එන්නේ නැහැ. ඒ වුණාට ඔයගොල්ලෝ පුරුදු වෙන කෙනෙක්ට නම් මේ wool පාවිච්චි කරන්න පුළුවන් අපිට string art එකක් හදන්න. ඊළඟට මෙතන තියෙනවා cotton pearl. cotton pearl එක අපිට sizes කීපයකින් ගන්න පුළුවන් වෙළඳ පොලේ. ඉතින් මේ cotton pearl එක තමයි මම පාවිච්චි කරන්නේ string art හදන්න. මේවා මම CIB accessories, Trina Palace එහෙම නැත්නම් Peta Market එකෙත් ඔයගොල්ලන්ට මේ cotton pearl එක ගන්න පුළුවන්. ඉතින් මේක මම recommend කරන්නේ ඔයගොල්ලන්ට cotton pearl වලින් string art එකක් කරනවා නම් හොඳයි. ඊළඟට අපිට පාවිච්චි කරන්න පුළුවන් කැරලි නූල්. ඔයගොල්ලෝ දන්නවා embroider කරන්න අපි ගන්න කැරලි නූල්. I think මේක පාවිච්චි කරන්න පුළුවන් string art කරන්න. හැබැයි ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ පොඩ්ඩක් තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ලොකු string art එකක් කරනවා නම් මේකෙන් කීපයක් ගන්න වෙනවා. ඒ හින්දා ඔයගොල්ලන්ට වඩාත්ම සුදුසුයි මේ cotton pearl කියන නූල් జాතිය පාවිච්චි කරමු. අපි බලමු මොනවාද අපිට string art හදන්න ගන්න පුළුවන් ඇන වර්ග කියලා. මෙතන මම අරගෙන තියෙනවා panel pin. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන panel pin జాති දෙකක් තියෙනවා. යකඩ panel pin එකයි පිත්තල panel pin එකයි. ඉතින් මේ යකඩ panel pin තමයි මම ගන්නෙ string art කරන්න. ඔයගොල්ලන්ට ඕන නම් පිත්තල panel pin එක ගන්නත් පුළුවන්. හැබැයි ඒක මේ මිල පොඩ්ඩක් වැඩි. නමුත් ඒකෙනුත් ලස්සනට string art එකක් කරගන්න පුළුවන්. මෙතන තියෙන්නේ අඟල් 3 කාලේ panel pin එක. මේක තමයි අපි පාවිච්චි කරන්නේ string art කරන්න. ඔයගොල්ලන්ටත් මේ panel pin ගන්න පුළුවන් hardware වලින්. ඕනම hardware එකක panel pin කියලා එල්ලුවාම දෙනවා. මේ තියෙන්නේ අපිට string art එකක් හදාගන්න පාවිච්චි කරන්න පුළුවන් ගම් වර්ග දෙකක්. ඉතින් B6000 කියන ගම් එක තමයි මම use කරන්නේ. මේකෙන් හොඳට ඇලවෙනවා. මේක පොඩ්ඩක් මිල වැඩි. එහෙම නැත්නම් ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් fabric glue එකක්. fabric glue එකනොත් අපිට string art එක නූල් අලව ගන්න පුළුවන්. ඉතින් මේ ගම් වර්ග දෙකම අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු මොනවාද අපිට string art එකක් හදන්න ගන්න පුළුවන් ලෑලි වර්ග කියලා. ඉතින් මම සාමාන්‍යයෙන් string art එකක් කරන්න ගන්නේ Albizia wood එක. එහෙමත් නැත්නම් pine wood එක උනත් මම පාවිච්චි කරනවා. ඉතින් pine wood ටිකක් මිලෙන් අධිකයි. ඔයගොල්ලන්ට Albizia wood එක ගන්න පුළුවන් නම් හරි ලේසි. ඒකේ ඇන ගහන්නත් හරි ලේසි. ඉතින් ඔයගොල්ලන්ට ඕනම වඩු මඩුවකින් මේ ලෑලි කෑලි කපා ගන්න පුළුවන්. ඒගොල්ලන්ට size එක කිව්වහම අපිට ඒ size එකට කපලා දෙනවා. ඉතින් මේ වගේ අඟල් භාගයක් හෝ අඟල් 3 කාලක ඝනකමින් යුත් Albizia wood අපිට පාවිච්චි කරන්න පුළුවන් string art හදන්න. තව ගොඩක් අය අහලා තිබිච්ච දෙයක් තමයි අපි string art එක හදලා ඉවර වුණාම ඇන පාට කරන්න මොනවාද ගන්න පුළුවන් paint වර්ග කියලා. ඉතින් මම මෙතන paint ಜಾති දෙකක් අරන් තියෙනවා. poster paint ඔයගොල්ලන්ට ගන්න පුළුවන් string art එකේ ඇන පාට කරන්න. එහෙම නැත්නම් wood එක ඔයගොල්ලන්ට පාට කරගෙන මොනවා හරි string art එකක් කරගන්න ඕනේ නම් poster paint ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට fabric paint use කරන්නත් පුළුවන්. fabric paint ගන්නවා නම් වඩාත් හොඳයි. මොකද ඒක මිලත් අඩුයි. ඔයගොල්ලන්ට ගොඩක් පාට වර්ග තියෙනවා fabric paint වල ගන්න. ඉතින් ඔයගොල්ලන්ට fabric paint පාවිච්චි කරන්න පුළුවන් string art එකේ nails පාට කරන්න. එහෙම නැත්නම් wood එක පාට කරගන්න. ඉතින් string art කරද්දී තවත් වැදගත් දෙයක් තමයි මිටිය.
අපි පැනල් පින් ගහගන්න ගන්න ඕනේ හරි පොඩි මිටියක්. ඔයගොල්ලන්ට පේනවා ඇති. පොඩි මිටියක් තමයි අපි ගන්න ඕනේ ස්ට්‍රින්ග් ආර්ට් එකක් කරගන්න. මොකද ලොකු මිටියක් ගත්තොත් ඔයගොල්ලෝගේ කියන්නේ පැනල් පින් ගහනකොට ඒක නැවෙන්න පුළුවන්. ඒ හින්දා අපි මේ වගේ පොඩි මිටියක් තමයි ස්ට්‍රින්ග් ආර්ට් එකක් කරගන්න ගන්න. ඔයගොල්ලන්ට මේ වගේ පොඩි මිටියක් හાર્ඩ්වෙයාර් එකකින් ගන්න පුළුවන්. මෙන්න මේ ද්‍රව්‍ය ටික තමයි අපිට ඕන වෙන්නේ ස්ට්‍රින්ග් ආර්ට් එකක් කරගන්න. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න ඇති කියලා අද මම කියපු දේවල්. මේ වර්ගවල නම් මෙහෙම. I think ඔයගොල්ලන්ට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන්ම උදව් කරනවා. මම හිතනවා ඔයගොල්ලෝ ලස්සන ස්ට්‍රින්ග් ආර්ට් හදයි කියලා ඉස්සරහට. thank you my වීඩියෝ එක බලුවට. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. මගේ channel එක subscribe කරලා තියාගන්න.